හොඳයි. අදත් අයිබෝන් කියලා බෙර ගන්නවා ලංකාවේ පළවෙනි ටෙක්නිකල් ෂෝ එක YouTube channel එකට. හොඳයි. මම පින්තූරයක් පෙන්නුවොත් ඔයගොල්ලෝ දන්නවද මේ කවුද කියලා? සමහරක් අය නම් දැකලා නැතුව ඇති. සමහරක් අයට මතක නැතුව ඇති. නමුත් මේ පුද්ගලයාගේ නම ඇසූ පමණින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දන්නවා මේ කවුද කියලා. ඇත්තටම මේ කවුද? මේ තමයි Lamborghini. ඔව්. අද අපි කියන්නේ Lamborghini හැදිච්ච කතන්දරේ. 1916 අප්‍රේල් 28 උතුරු ඉතාලියේ කුඩා ග්‍රාමයක උපතලද Ferruccio Lamborghini දක්ෂ සහ කඩව සංකුළු ගැටයෙක් වුණා. දෙමාපියන් මිදිවගාකට ජීවත් වුණත් පුංචි Lamborghini වාහනවලට දැඩිසේ ඇලුම් කරා. මෝටර රථවලට තිබූ දැඩි ආසාව නිසාම මෝටර් කාර්මික පාඨමාලාවන් පවා ඔහු විසින් හැදෑරුවා. දෙවැනි ලෝක යුද්ධ සමයේ ඉතාලි ගුවන් හමුදාවේ සේවයට බැඳුණු ඔහුට ගුවන් යාන අලුත් විදියක් කිරීමේ ශිල්පය හැදෑරීමටද අවස්ථාවක් හමු වුණා. ඉන්මන අත්දැකීම් සමුචයක් ලබා ගන්නට තරුණ Lamborghini සමත් වුණා. දෙවැනි ලෝක යුද්ධයේ නිමවීම පසුව නැවතත් ඔහු ගොවිපළට පැමිණ මිදිවගාවට එකතු වුණා. එහිදී ගොවිපළට ට්‍රැක්ටර් එක අවශ්‍යතාවය මේ තරුණ Lamborghiniට දැනෙන්නට වුණා. පසු ඔහු පරණ කාර්යයක් මිලදීගෙන ඊට විවිධ වෙනස්කම් කරමින් ට්‍රැක්ටරයක් නිපදවීමට සමත් වුණා. ඉන් සාර්ථක වූ ඔහු පරණ වාහන එකතු කරමින් ට්‍රැක්ටර් නිෂ්පාදනය කරන්නට පටන් ගත්තා. ටික කාලයක් යනකොට මේ තරුණ Lamborghini ධනවත් ව්‍යාපාරිකයෙක් බවට පත් වුණා. කුඩා කාලේ සිටම තිබූ රේසින් කාර්යයක් පැදවීමේ ආසාව නැවතත් ඉස්මතු වෙන්න පටන් ගත්තා. තරුණ Lamborghini එවකට ජනප්‍රිය රේසින් කාර් එකක් වුණු Ferrari 250 මෝටර රථයෙන් මිලදී ගත්තා. නමුත් එම රථයේ ක්ලච් එකේ යම් දෝෂ Lamborghini හඳුනා ගන්නවා. මෙම දෝෂ නිවැරදි වූහොත් මෙම මෝටර රථය ඉතාමත් බල සම්පන්න වෙන බව ඔහුගේ මතය වුණා. මෙම අදහස දිනක් Ferrari මහතා ඉදිරියේ ඔහු ඉදිරිපත් කළා. නමුත් ආඩම්බරකාර Ferrari මහතා ඔහුට මෙසේ පැවසුවා. "අයිසි පුතා, තවුසේ දන්නේ ට්‍රැක්ටර් පදින්න. තවුසේ ට්‍රැක්ටර් ගැන බලා ගන්නවා. මම මේක බලා ගන්නවා." Ferrari මහතාගේ මෙම ප්‍රකාශය හමුවේ තරුණ Lamborghiniගේ කේන්තිය ඊවා ගිහින් තමන් පදවාගෙන Ferrari රථයේද රථ කාලයේ දමා ගියා. අධික කෝපයත් වේදනාවත් ඔහුට රැ නිින්ද අහිමි කළා. Ferrari වලට වඩා තමන් සුපිරි කාර්යයක් නිපදවන බවට සිතා ඊට දිවා රැ නොබලා වෙහෙස මහන්සි වුණා. ඉන්පසු Lamborghini ඔටෝ නමින් පුංචි ගරාජයක් පටන් ගත්ත Lamborghini Ferrari සමාගමේ දක්ෂතම පළපුදු සේවකයන් තමන් සතු කරගත්තා. දැන් Ferrari සමාගමේ සියලු රහස් Lamborghini සතුයි. 1963 ව්‍යාපාරයක් ලෙස පටන්ගත් Lamborghini ඔටෝ 1964 දී Lamborghini 350 GT යන මෝටර රථය ලෝකෙට හඳුන්වා දුන්නා. නමුත් ඔහු හිතුව තරම් ප්‍රසිද්ධියක් හිටත් නොවුවත් ඔහු තවත් පරීක්ෂණ කර නවතම මෝටර රථය 1966 දී Lamborghini Miura නමින් ලෝකෙට හඳුන්වා දුන්නා. එතෙන් පටන් Lamborghini මෝටර රථ විවිධ මාදිලි වලින් වෙළඳපොළ ආක්‍රමණය කරන්න පටන් ගත්තා. Lamborghini ලාංඡනයේ පේන්නට තියෙන්නේ කෝපයෙන් නිශ්චිත ඉලක්කයක් අරගෙන තිබෙන කුළුහරකෙක්. අපි දන්නවා කුළුහරකෙක් බොහොම වේගවත් වගේම හොඳ ශක්තියකුත් තිබෙන බව. ඉතින් අපිට මෙම කතාවෙන් ගන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි තමන්ට ඇතිවන කෝපය, වේදනාව තමගේ සාර්ථකත්වයට උපයෝග කරගන්න කියන එක. විවිධ බාධක හමුවේ ලෝක ආර්ථික අර්බුදය හමුවේ Lamborghini සමාගම Volkswagen සමාගමට විකිණීමට සිදු වුණත් අදටත් Lamborghini නාමය එම සන්නාමය නොනැසී පවතිනවා. හොඳයි. අද වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ගේ අදහස් පහලින් ලියන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න අමතක කරන්නත් එපා. එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්නත් එපා. මොකද එතකොට අපි අලුත් වීඩියෝක් දාපු ගමන් notification එක ගන්න හැකියාවක් තියෙන නිසා. ඉතින් ලබන සතියේ මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන අද රෝගලෙන් සබ ගන්නවා. ඒත් එක්ක ඔබට සුබ දවසක්. අපි YouTube modes ගිහින්